අයිබෝන් යාළුවනේ වෙල්කම් බැක් ටු කල්යානිජයලත් සොන් කින්ඩම් channel. ඉතින් මං හිතනවා ඔයාලා හැමදෙනාම හොඳින් ඇති කියලා. අද මං ඔයාලට අරන් ආවේ සයිඩ් පොකට් එකක් කොහොමද අපි පහසුවෙන් නිර්මාණය කරගන්නේ කියලා. ඉතින් මේ වීඩියෝ එකෙන් මං ඔයාලට කියලා දෙනවා sizes 3කින් කොහොමද අපි සයිඩ් පොකට් නිර්මාණය කරන්නේ. ඒ වගේම ඒක කපලා මහ පහසුවෙන් නීට් එකට මහගන්නේ කොහොමද කියලාත් මම මේ වීඩියෝ එකෙන් ඔයාලට කියලා දෙනවා. ඉතින් දිගටම මාත් එක්ක රැඳිලා ඉන්න මේ වීඩියෝ එක අවසන් වෙනතුරු ඔයාලට පුළුවන් ගොඩාක් දැනුමක් මේ වීඩියෝ එක තුළින් ලබා ගන්න. ඉතින් ඔයාලා හැමදෙනාටම ගොඩක් ස්තුතියි මගේ channel එක subscribe කරනවට, ඒ වගේම like දානවට, share කරනවට, වටිනා comments දානවට ඔයාලා හැමදෙනාටම ගොඩක් ස්තුතියි. දැන් අපි බලමු අපේ මේ side pocket එක කොහොමද නිර්මාණය කරගන්නේ කියලා. ඉතින් පළමුවෙන්ම මම නිර්මාණය කරගන්නේ ලොකුම size එකක්. ඉතින් මෙතන අපිට මේ විදිහට රේඛාවක් ඇඳගෙන අඟල් 11ක් දිග රේඛාවක් ඇඳගෙන ඒ රේඛාවේ මුල සිට අඟල් 3ක් හෝ 3මාරක් පහළට අපි ලකුණු කරලා අංශයක් ඇඳ ගන්න ඕනේ. අංශයක් ලකුණු කර ගන්න ඕනේ. ඊට පස්සේ ඒ අංශයේ ඉඳලා අඟල් 7ක් පහළට අපි නැවත ලකුණු කරලා අංශයක් ඇඳ ගන්න ඕනේ. ඉතින් මතකයිනේ රේඛාවක් ඇඳගත්තා. අඟල් 11ක් දිග රේඛාවක් තමයි අපි ඇඳගත්තේ. මුල ඒ රේඛාවේ මුල ඉඳලා ඔයාලට අඳින්න පුළුවන් අඟල් 3ක් හෝ 3මාරක් පහළට. ඊට පස්සේ ඒ 3 සිට නැවත අඟල් 7ක් මම පහළට ලකුණු කරලා ඒ 7 දෙකට බෙදලා අංශයක් මම ලකුණු කෙරුවා. දැන් අපිට පුළුවන් රූලර් එකක් මාර්ගයෙන් අඟල් 10ක් දිග රේඛාවක් ඇඳ ගන්න. ඉතින් මේ රේඛාව අපි ඇන්ගල් එකට තමයි ඇඳගන්නේ, පොඩක් ඇල කරලා. ඒත් එක්කම ඒ රේඛාව මත අපේ අත තියලා අපි අපේ පොකට් එකේ හැඩය ඇඳ ගන්නවා. ඉතින් මේ විදිහට අංශයක් මම ඇඳගත්තා. දැන් ඔයාලට පුළුවන් මේ කොලේ මත අත තියාලා මේ විදිහට වටේට ඇඳ ගන්න. මේක මම ඇත්තරම ලේසි ක්‍රමයක් ඔයාලට හොයලා දුන්නේ. ඉතින් මං හිතනවා දැන් ඔයාලට ඕනම size එක කෙනෙකුට මේ විදිහට side pocket එක නිර්මාණය කරගන්න පුළුවන් කියලා. ඉතින් මේ ඔයාලගේ අතේ size එකටම ගන්න එපා. අර අපි ලකුණු කරුවානේ මතකයිනේ රේඛාවක් ඇඳලා අඟල් 3 එතන ඉඳලායි පහළට ගත්ත ඒ ලකුණයි එක සම්බන්ධ කරලා තමයි මේ විදිහට ඇඳගන්නේ. ඉතින් ඔයාලට ඒ හැඩය ඇඳගන්න අත තියන්න අත්‍යවශ්‍ය නැහැ. ඉතින් පහසු වෙන්නයි මම ඔයාලට එහෙම කරන්න කියන්නේ. ඉතින් මේ පොකට් එකේ දිග අපිට වෙනවා අඟල් 10ක්. ඉතින් ඔයාලගේ කැමැත්ත පරිදි තව මේක අඩු වැඩි කරගන්න පුළුවන්. ඒත් එක්කම ඔයාලට පුළුවන් මේකට මෙහෙම වාසිතාව ඕනනම් අඟල් භාගයක් වටේට තියන්න. හැබැයි ඉදිරිපසට අනිවාර්යයෙන්ම භාගයක් තියන්න ඕනේ. ඉතින් මේ වටේට මෙහෙම වාසිය අපි පසුවට තියාගමු. දැන් අපි බලමු අපේ ඊළඟ size එක කොහොමද නිර්මාණය කරගන්නේ කියලා. දැන් අපි sizes 3ක් නිර්මාණය කරනවානේ. අපිට තව දෙකක් ඉතුරු වෙලා තියෙනවා. ඉතින් මේ විදිහට පොකට් එකක් ඔයාලා කපා ගත්තොත් ඔයාලට පුළුවන් ලාර්ජ් කෙනෙකුගේ ඉඳලා ඩබල් X තියෙන, ඒ කියන්නේ ගොඩක් තරබාරු කෙනෙක්ගේ ඇඳුමකට පවා මේ size එකේ පොකට් එකක් පාවිච්චි කරන්න. ඉතින් ඔයාලට මං කිව්වනේ මේ රේඛාවේ දිග අඟල් 10ක් වෙනවා කියලා. ඒ 10 තමයි මම මේ විදිහට ලකුණු කරගත්තේ. ඉතින් මං හිතන්නේ නැහැ මේක අමාරුයි කියලා. ඉතින් මම පුළුවන් තරම් සරල විදිහට තමයි ඔයාලට මේ විදිහට නිර්මාණය කරලා පෙන්නන්නේ. මොකද මං ගොඩාක් කලින් කිව්වා වගේ මං ගොඩාක් රිසර්ච් කරලා තමයි මේ දැනුම ඔයාලට එකතු කරලා අරගෙන ආවේ ලේසියෙන්ම පොකට් එකක් නිර්මාණය කරන්න. මං හිතනවා මේ ක්‍රමය ඔයාලට ගොඩාක් පහසු වෙයි කියලා. දැන් බලමු අපි අපේ දෙවෙනි කොටස.
මීඩියම් සයිස් එක කොහොමද කපාගන්නේ කියලා. ඉතින් අර වගේම රේඛාවක් ඇඳ ගන්න. ඉතින් මම මේ විදිහට කොලයක් කපා ගත්තා. අපිට තව කොළ දෙකක් අවශ්‍ය වෙනවානේ මීඩියම් එකටයි ස්මෝල් එකටයි. ඉතින් මේ විදිහට කොළ දෙකක් මම කපාගෙන ඔයාලා රේඛාවක් ඇඳ ගන්න. තිරස් අතරත් රේඛාවක් ඇඳගමු අපි. එතකොට තවත් මේක පැහැදිලිව ඔයාලට තේරෙවි. ඉතින් මේ රේඛාවේ දිග අඟල් 10යි. දැන් අපිට පුළුවන් මේ ඉහළ සිට අඟල් 3මාරක් හෝ 3ක් ලකුණු කරලා මේ විදිහට අංශයක් ලකුණු කරන්න. ඊට පස්සේ ඒ අංශයේ ඉඳලා අඟල් 6මාරක් පහළට ලකුණු කරන්න. ඒක දෙකට බෙද්දාම අපිට එන්නේ 3.25 3යි කාලක්. ඒ කාල මේ විදිහට ලකුණු කරලා අර කලින් වගේම අපි මේ විදිහට රේඛාවක් ඇඳලා අපේ අත කොලේ මත තියලා මේ විදිහට වටේ ඇඳ ගන්නවා. අත ගානට ගන්න එපා, පොඩ්ඩක් පල්ලට හැඩයට ගන්න. ඉතින් මේ රේඛාවේ දිග වෙනවා අඟල් 8. කලින් වගේම අඟල් භාගයක් මෙහුම් වාසි මේ විදිහට තියාගන්න. වටේටත් අපි අඟල් භාගයක් තියාගෙන යමු. ඉතින් ඔයාලා සෙන්ටිමීටර් වලින් වැඩ කරනවා නම් ඔයාලට පුළුවන් සෙන්ටිමීටර් එකක් මෙහුම් වාසි වලට තියාගන්න. ඉතින් මේ තමයි අපි කපාගත්ත ඇඳගත්ත මීඩියම් සයිස් එක. ඉතින් හරිම ලේසි මේක ඔයාලට කපලා තියාගන්න පුළුවන්. එහෙම නැත්නම් මේ විදිහට ඩ්‍රාප් එකක් තියාගෙන ඔයාලා මේක ට්‍රේස් කරලා ඊට පස්සේ ඒක කපාගෙන පාවිච්චි කරන්න. එතකොට ඔයාලට මේක අමතක වෙන්නේ නැහැ. නැවත නැවත පාවිච්චි කරන්න පුළුවන්. දැන් අපි සයිසස් දෙකක් කපා ගත්තනේ. තව එකක් අපිට ඉතුරු වෙලා තියෙනවා. ඉතින් ස්මෝල් සයිස් එකත් වැඩි වෙනසක් නැහැ. ඉතින් අපි කලින් ඇඳගත්ත මේ ලොකු සයිස් එකට මේ විදිහට මම වාසිය තියාගමු. ඉතින් මම අඟල් භාගයක් හිටින්න තමයි වටේ තියාගත්තේ. දැන් අපි යමු ස්මෝල් සයිස් එක ඇඳ ගන්න. ඉතින් කලින් වගේම මේ විතර සිරස් අතර රේඛාවක් ඇඳ ගන්න. තිරස් අතරත් රේඛාවක් ඇඳගත්තට පස්සේ අපිට පුළුවන් ඉහළ සිට අඟල් 3මාරක් පහළට ලකුණු කරලා ඉතින් මේ රේඛාවේ දිග වෙන්නේ අඟල් 10ක්. අර විදිහටම 3 පානක් ලකුණු කරලා නැවත 6මාරක් පහළට ලකුණු කරන්න. ඒ 6මාර දෙකට බෙදාගත්තාම 3යි අඟල් 2යි 5යි 3යි කාලයි. ඉතින් ඒ විදිහට ඔයාලා දැක්කනේ අත තියාගෙන අර විදිහටම ඇඳගත්ත. හැබැයි මෙතන අපේ පොකට් එක පොඩි. මේක විශේෂයෙන් කුඩා දරුවන්ගේ ඇඳුම් වලට වඩා සුදුසුයි. මොකද දිගින් අඩු නිසා. හැබැයි පළල මම මීඩියම් සයිස් එකටම තමයි ගත්තේ. ඔයාලට පුළුවන් ඔයාලගේ කැමැත්ත පරිදි තව ඕනනම් අඩු කරගන්න. ඉතින් මේ පොකට් එකේ දිග මම ගත්තේ අඟල් 7යි. ඉතින් මේ විදිහට මෙහුම් වාසිත් භාගයක් අපි තියාගමු. ඒ වගේම ඔයාලා දන්නවා දැන් ඉදිරිපසටත් අපිට මෙහුම් වාසි සඳහා අඟල් භාගයක් අවශ්‍ය වෙනවා. මොකද මේ කොටස තමයි අපේ සායකට හරි ගාමකට හරි ට්‍රවුසර් එකකට හරි ජොයින් වෙන්නේ. ඉතින් මේ වගේ කොටස් දෙකක් අපිට අවශ්‍ය වෙනවා එක පොකට් එකකට. ඉතින් ඔයාලා දෙපැත්තටම පොකට් දෙකක් දානවා නම් මේ වගේ කොටස් 4ක් ඔයාලට අවශ්‍ය වෙනවා. දැන් අපි මේ සයිසස් තුනම කපාගෙන ඇඳගෙන ඉවරයි. දැන් අපි මේක ට්‍රේස් කරගෙන කපාගමු. දැන් අපිට මේක මහ ගන්න තියෙනවනේ. ඉතින් මේ විදිහට මම ට්‍රේස් කරගෙන ඉවරයි. දැන් මම මේක කපා ගන්න යන්නේ. ඊට පස්සේ මේ වගේ ප්‍රමාණයෙන් කොටස් දෙකක් මම රෙදි වලින් කපා ගන්නවා.
ඉතින් ඔයාලා රෙදි කපා ගන්නකොට එක රෙද්දක් ඝනත්වයෙන් අඩුවටයි අනිත් රෙද්ද ඔයාලා මහන රෙද්දේ පාරටයි පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මම පාවිච්චි කරන්නේ කොටන් රෙද්දක්. පාට දෙකකින් තමයි මම පාවිච්චි කරන්නේ. ඔයාලට වඩාත් පැහැදිලිව පේන්න තමයි. ඉතින් මේ විදිහට ඔයාලා ගන්න පුළුවන්. ඔයාලා හිතමුකෝ මං සායක් මහනවා කියලා. එතකොට ඒ කොටස් දෙක මේ විදිහට තියාගන්න ඕනේ. මෙන්න මේ විදිහට ඔයාලා ගන්න සායේ ඉනේ සිට අඟල් 10ක් 15ට ගත්තා කියන්නකෝ. එතකොට ඔයාලා 10ක් 15ට ලකුණු කරලා මේ විදිහට පොකට් එක තියාගන්න ඕනේ. එතකොට මේ පොකට් එකේ කන පිට පැත්ත තමයි කන පිට පැත්ත අපි රෙද්දේ හොඳ පිට මතට තියලා තමයි අපි මේක පින් කරගන්නේ. මතකයිනේ? මේ නිල් පාට තියෙන රෙද්ද හොඳ පිට පැත්ත මේ මම හරි කියලා දාන්නේ. රයිට් ක්ලික් දාන්නේ. ඒක තමයි හොඳ පිට පැත්ත. මම කතර ගහලා තියෙන පැත්ත පොකට් එකේ කන පිට පැත්ත. දැන් මං උඩින් අඟල් 5ක් මේ විතර ලකුණු කරගත්තා. රෙදි කොටස් දෙකේමම එක සමානම අඟල් 5 ලකුණු කරගන්නවා. ඔයාලා මේ විදිහටම ඔයාලගේ සායක හරි ගවුමක හරි මහනවා නම් මේ විදිහටම හරියටම දෙපැත්තේ එක සමානව ලකුණු කරගන්න. දැන් ඔයාලට පුළුවන් මේ විතර පින් ගහගෙන මැෂිම ළඟට අරන් ගිහිල්ලා මේක අඟල් භාගයක් හිටින්න මැහුමක් ගහගෙන ඒත් එක්කම ඕවර්ලොක් කරගන්න. ඒත් එක්කම මේ පොකට් එක ඔයාලට වටේ වුණත් වෙන වෙනමත් ඕවර්ලොක් කරගන්න පුළුවන්. මොකද මේක මැහුවට පස්සේ ඕවර්ලොක් කරගන්න පොඩ්ඩක් අමාරු නිසා ඔයාලා කලින්ම ඕවර්ලොක් කරගත්තොත් වඩාත් පහසුයි. ඒ වගේම නීට්. දැන් මේ විදිහට මම මහගත්ත අඟල් භාගයක් තියලා ඊට පස්සේ කෙලිම මං ඕවර්ලොකුත් කරගත්තා. දැන් ඔයාලට තියෙන්නේ මෙන්න මේ විදිහට හොඳ පිට එළියට හිටින්න. ඒ කියන්නේ මේ පොකට් එකේ අපේ හොඳ පිට පැත්ත දැන් ඇතුළට තියෙන්න ඕන. කන පිට පැත්ත දෙපැත්තට තියෙන්න ඕනේ. අපි රෙද්දේ හොඳ පිට අපේ තියෙන්නේ ඇතුල් පැත්තට. මම පොකට් එක මේ විදිහට මං එළියට තියනවා. එළියට අපි හිතමුකෝ අපි ඉන්නේ වම් පැත්තේ කියලා. එතකොට අපේ ඉස්සරහා පැත්තට පොකට් එක මේ විදිහට තියලා අඟල් භාගයක් මේ විදිහට මං ඔයාලට පැහැදිලිව පේන නිසා මේ විදිහට චෝක් වලින් ඇඳලා පෙන්නුවේ. ඔයාලට පින් කරගන්න පුළුවන් මේක. දැන් මම පින් කරගෙන තියෙන්නේ. ඉතින් මේ පින් ටික ගහගෙන මම මැෂිම ළඟට අරන් ගිහිල්ලා දැන් ඔයාලට පෙන්නනවා කොහොමද මේක පහසුවෙන් මහගන්නේ කියලා. ඉතින් ඔයාලා මේ මුල සිට අඟල් භාගයක් මේ විදිහට මහගෙන ඉන්න. ඊට පස්සේ මේ පොකට් එක ළඟට එනකොට ඔයාලා ඉඳි කට්ට ඇතුළට දාන්න ඕනේ. රෙද්ද ඇතුළට දාලා ඒක නවත්තන්න ඕනේ. Just put the needle and then turn the fabric. ඉතින් මේ විදිහට අඟල් භාගයක් තියලා වටේට මහගෙන එන්න. ඉඳි කට්ට ඇතුළට තියලා තමයි අපි මේ රෙද්ද හරවන්නේ. ඉතින් මේ වගේ අවසානයට එනකොටත් ඒ විදිහටම ඔයාලට පේනවානේ හරිම ලේසි. හැබැයි පිළිවෙලට කරගත්තේ නැත්තම් මේක ලස්සනට මහගන්න අමාරුයි. දැන් ඔයාලට පුළුවන් මේක වෙනමුණත් ඕවර්ලොක් කරගන්න. ඒ උනට කලින්ම ඕවර්ලොක් කරගන්න නම් තමයි වඩාත් පහසු. ඉතින් ඔයාලට පේනවා අපි ලස්සනට අපේ පොකට් එක මහගත්තා. ඉතින් මං හිතනවා ඔයාලා යම් දැනුමක් මේ වීඩියෝ එක තුලින් ලබා ගන්න ඇති කියලා. ඉතින් මම ඔයාලට පොළොන් දුනා ඉදිරියටත් ට්‍රවුසර්ස් පොකට් වලට කොහොමද අපි ට්‍රවුසර්ස් පොකට් කරන්න කියලා මේ කියලා දෙන්නම් කියලා. ඉතින් මාත් එක්ක රැඳිලා ඉන්න දිගටම මම ඔයාලට ගොඩාක් වටිනා දැනුමක් මගේ වීඩියෝස් වලින් ලබා දෙන්න පොරොන්දු වෙනවා. දැන් ඔයාලා දන්නවා කොහොමද මේ බ්ලොක් එක කපාගන්නේ, මහගන්නේ. ඉතින් ඔයාලා හැම දිනාටම ගොඩක් ස්තුතියි මගේ වීඩියෝ එක බැලුවට. ඉතින් ලයික් දාන්න, ෂෙයා කරන්න අමතක කරන්න එපා. ඔයාලා හැම දිනාටම සුවබර දෙවියක් අයබෝවන්. Thank you so much for watching my video. Take care. Bye bye.